ඔයා බිස්නස් වල ප්‍රසන්ටේෂන් හදන කෙනෙක්ද? එහෙම නැත්නම් සින්දු ලියන කෙනෙක්ද? මේ වගේ අමාරු වැඩවල් කරන්න ගොඩක් අමාරු වෙන්නේ. ඒ හින්දා මම අදගෙන ආවා මේ වගේ අමාරු වැඩ කරන්න පුළුවන් AI tool හතරක් පිළිබඳව. හරි. අලුතෙන් එකතු වෙච්ච කෙනෙක් නම් ඔයාලා මගේ YouTube channel subscribe කරන්න කියලා මම ඉල්ලනවා. ඒ ගමන් අපි යමු වීඩියෝ එකට. ඔයාලා මේ වැඩේ කරන්න ඉස්සෙල්ලාම ඔයාලා browser එකක් open කරගන්න ඕනේ. මම Google තමයි මේකට යන්නේ. ඊට පස්සේ ඔයාලා මම අද මුලින්ම කියලා දෙන්න යන්නේ කොහොමද presentation එක හදාගන්න කියලා. presentation එක හදාගන්න ඔයාලා මේ තියෙන website එකට යන්න ඕනේ. මේකේ නම තමයි slides go කියන presentation මේක website එක. ඔකට ගිහින් ඔයාලා account එකක් හදාගන්න මෙතන get start කියන එක තමයි ඔබන්න ඕනේ. හරි. ඒකේ බොට පස්සේ ඔයාලෙන් මේ එකක් එනවා. ඒකට ඔයාලා මුලින්ම topic එකක් දෙන්න ඕනේ. මම මේකට දෙන්නේ computer technology කියන topic එක තමයි. හරි ඊට පස්සේ මේ right tone කියන එකෙන් ඔයාලා කැමතියක් දාගන්න මම දාන්නේ professional කියන එක. ඊට පස්සේ language කියන එකේ ඔයාලා english දාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා number of slide කියලා දෙනවා. ඒකෙන් 14ක් දාගන්නවා. ඊට පස්සේ style එකෙන් මම professional කියන එක දාලා ඒකේ දෙවෙනි එක click කරනවා. මොකද මේකේ ලස්සන ලස්සන ඒවා තියෙනවා. ඔයාලා කැමතියක් දාගන්න පුළුවන්. මම දෙවෙනි එක දාගන්නවා. දාගෙන මේ generate presentation කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා පේනවා උඩින් loading එකක් එනවා. ඊට පස්සේ මේක generate වෙනවා කියලා වැටෙනවා. ඊට පස්සේ ඔයාලා පේනවා නැති මේක වෙනම මේව එකක් open වෙනවා. හරි. ඔයාලට පේනවාද දැන් ඔයාගේ presentation එක මෙතන මේක් වෙලා තිනවා. එතකොට ඔයාලට කැමති විදිහට මේක ආයෙ ඩිසයින් කරන්න පුළුවන්. ඒ වගේම ටෙම්ප්ලේට් මාරු කරන්න උනත් පුළුවන්. page ගන්න යටින් වැටලා තියෙන 14යි කියලා. ඒ වගේම ලස්සන ලස්සන මේක presentation එක ඩිසයින් වෙලා තියෙනවා. ඔයාලා කැමති නම් මේක ආයෙ වෙනස් කරගන්න උනත් පුළුවන්. මේක edit option වලින් ටෙම්ප්ලේට් ඒ වගේම tools වලින් ගිහින් ඔයාලට ඕන නම් font එක වෙනස් කරගන්න. ඒ වගේ photos upload කරන්න. ඒ වගේ දේවලුත් තියෙනවා. මම නම් මේ කිසි වෙනසක් කරගන්නේ නැහැ. මොකද මට මේක වැඩක් නෑ මම ඔයාලට පෙන්නන්න ඕන හින්දා මේක හැදුවේ. ඒ වගේම මේ උඩ තියෙන download කියන බටන් එක ඔයාලා මේක download කරගන්න ඕන පුළුවන්. මම නම් මේක download කරන්න යන්නේ නෑ. හරි. ඊළඟට මම කතා කරන්න යන්නේ මොකක්ද? ඊළඟට මම කතා කරන්න යන්නේ ඔයාලා කොහොමද සින්දුවක් හදාගන්නේ කියලා. ඒකට ඔයාලා යන්න ඕන මුලින්ම මේ suno.com කියන මේ වෙබ්සයිට් එකට. මේකත් AI tool එකක් විදිහට තමයි සලකන්නේ. ඊට පස්සේ මේ suno.com කියන එකට ගියාට පස්සේ මේකේ මුලින්ම home page එක තියෙනවා. home page එකට ඔයාලට යන්න පුළුවන්. මුලින්ම ඔයාලා එන්නේ කොහොමද home page එකට. home page එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ look එකක් තමයි ඒකේ තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මේක create කියන එකකට යන්න ඕනේ. create කියන එකට ගියාට පස්සේ song description කියලා එකක් වැටෙනවා. song description කියන තියෙන එකට තමයි ඔයාලා මේකට දාන්නේ හදන්න ඕනේ සින්දුවේ නම හෝ එහෙම නැත්නම් සින්දුවේ lyrics ටික දාන්න ඕනේ. මම මෙතන එකේ සින්දු ටිකක් ටෙස්ට් කරලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා මේ song description කියන එකට ගිහින් ඔයාලා කැමති දේ මේක සර්ච් කරගන්න පුළුවන්. මම මෙතන අපි ශාක ගැන වීඩියෝ එකක් කරන් තමයි මම දැන් හදන්නේ මෙතන. හරි මම මෙතන ශාක කියලා ටයිප් කරගන්නවා. ශාක කියලා ටයිප් කරගෙන create කියන එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති යටින් create වෙනවා සින්දු දෙකක්. අපි බලමු create වුණාට පස්සේ මේවා කොහොමද තියෙන්නේ කියලා. ඔයාලට පේනවා දැන් create වෙලා ඉවරයි. අපි play කරලා බලමු කොහොමද කියලා. ඔයාලට පේනවා තියා පැත්තේ මේ සින්දුවේ lyrics ටික වැටෙනවා. සින්දුවෙත් කිසිම අවුලක් නැහැ හොඳට තියෙනවා. ආයමත් දහිවටෙද්දී කරුවල පුරනව හිතතේ රෑනේ සෙල්ලන් අරගෙන කොහේ දාලවොම්ම දෝ මගේ හීන මගේ අහුසට බිදීලා හිතා දන්න බැරි මේ තරමට සීසන් එකයි හිතේ ගෙවුණුකොට හිතවතත් නම් බුදාවේ අපි බලමු මේක ආයේ මුලින් ඉඳන් දාලා හරි ඒ වගේම ඊළඟ එක අපි දාලා බලමු. ආයමත් වෙයි වැටෙද්දී කරුවල පුරනව හිතේ රාන සෙල්ලන් අරගෙන ඔයාලට හොඳයි වගේ නම් මේක download කරන්න පුළුවන්.
මේ මෙතනට ගිහින් මෙතන මේ ඩවුන්ලෝඩ් කියන එක දීලා ඔයාලට ඔඩියෝ එකයි වීඩියෝ එකයි දෙකක් විදිහට දාන්න පුළුවන්. මම ඩවුන්ලෝඩ් කරන්න යන්නේ නැහැ. හරි අපි බලමු ඊළඟට අපි කරන්න යන්නේ මොකක්ද කියලා. ඊළඟ AI tool එකේදී මම හොයාගත්තේ මෙතන තියෙන Microsoft Bing එකෙන් නිෂ්පාදනය කරලා තියෙන image creator. ඒ කියන්නේ Microsoft Bing AI image creator කියන එක තමයි මම ඊළඟට පාවිච්චි කරන්න යන්නේ. ඔයාලා මේකෙන් මොකක් හරි image එකක් create කරගන්නවා නම් මේක ලස්සන image create කරගන්න පුළුවන්. ඔයාලා ඉස්සෙල්ලා මෙතන account එක හදා ගන්න ඕනේ හැම එකේම. මම account හදලා තියෙන හින්දා තමයි account එක හැදුවේ නැත්තේ. ඔයාලා මම මේ description එකේ දාන prompt එක මේක copy කරගන්න ඕනේ ඉස්සෙල්ලා. ඒක copy කරගෙන ඔයාලා මෙතන ඇවිල්ලා ඒක paste කරාට පස්සේ මෙතන create කියන එකක් තියෙනවා. create කියන එක දෙන්න කලින් ඔයාලා මෙතන මේ තියෙන එක ඔයාලගේ නම් වලට හරව ගන්න ඕනේ. මම මෙතන YASITH කියලා දීලා තියෙන හින්දා මම මොනවත් කරන්න යන්නේ නැහැ. අනිත් ටික මොනවත් කරන්න දෙන්නේ නැහැ. මේකට ඔයාලට හැදෙන්නේ WhatsApp වලට හරියන ප්‍රොෆයිල් ෆොටෝ එකක් තමයි. ඒ හින්දා මම මෙතන දැන් මේක නම දීලා තියෙන හින්දා මෙතන create කියන බටන් එක ඔබනවා. ඊට පස්සේ ඔයාලට පේනවාදී මෙතන create වෙනවා. මෙතන timeline එක කියන මේක යනකල් ඉන්න ඕනේ. ඔයාලට පේනවාදී දැන් මේක create වෙලා තියෙනවා. අපි බලමු මේක open කරලා. මේ ලස්සනව තියෙනවා. ඔයාලට මේ සමහරක් ඒ වගේ අකුරු වල අඩුපාඩු තියෙන්න පුළුවන්. දැන් මේක ගත්තොත් මගේ නම හරියට වැදිලා නැහැ. මේ නම මෙතන මෙහෙම හරියට තිබ්බට මෙතන හරියට වැදිලා නැහැ. මේක ගන්න බැරි හින්දා අපි ඊළඟ බලමු. ඊළඟ ගියාට පස්සේ නම වැටලා නැහැ. ඒ වුණත් ඒක ලස්සනට තියෙනවා. ඔයාලට ඕන මෙතෙන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. මම මේක ඩවුන්ලෝඩ් කරගන්නවා. එතකොට ඔයාලට පේනවාදී මේ උඩින් මෙතන ඩවුන්ලෝඩ් වෙනවා. ඊළඟට ඊළඟ බැලුවොත් එහෙම ඊළඟත් ලස්සනටම තියෙනවා. ඔයාලා කැමති නම් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේක ගත්තොත් එතන පොඩි අකුරු වල අවුලක් තියෙනවා. ඒ වුණත් ඒක ලස්සනට හැදෙනවා. මේ වගේම ඔයාලට ඕන එකක් දීලා මෙතන හදා ගන්න පුළුවන්. තව දෙයක් ඔයාලා මම මෙතනින් කියලා දෙන්න. මෙතන ඔයාලා මෙතන මේ මුල්ම හරියදී ඔයාලට පේනවාදී මෙතන WhatsApp කියලා එකක් තියෙනවා. අපි මේක YouTube කියලා වෙනස් කර බලමු. sorry මම සිංහල YouTube කියලා වෙනස් කරලා ඔයාලා තව ටිකක් මේක ඉස්සරහට එන්න ඕනේ. මොකද තව තැනක් තියෙනවා වෙනස් කරන්න. මේ මෙතනත් WhatsApp profile කියලා තියෙන දැනි YouTube කියන වෙනස් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතන create කියන එක ඔබලා බලමු අපි මොකද්ද මේකෙන් හැදෙන්නේ කියලා. ඒ වගේම ඔයාලා recently මෙතන හදාගත්තේ මෙතන tab එක වැටෙනවා. බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලා බලන්න පුළුවන් මෙතන හදපු එක අපි open කරලා බලමු. මේකෙත් ලස්සන image create වෙනවා. මම මේක download කරගන්නවා. ඊළඟට ගියාම මේකේ ලස්සන ගොඩක් ඒවා create වෙලා තියෙනවා. මෙතන පොඩි අකුරු අවුලක් තියෙනවා මම කලින් කිව්වා වගේ. ඔයාලා කැමතියි මෙතන හදා ගන්න පුළුවන්. ඒ වගේ මෙතන Instagram, Facebook, Telegram ඔයා කැමතියක් දාලා මෙතන හදා ගන්න පුළුවන්. හරි. අපි ඒක ගැන පස්සේ වෙන දවසක ආයේ මම වීඩියෝ එකක් කරන්න. ඒ වගේම මම තව AI tool එකක් ගැන කලින් කරලා තියෙනවා. ඔයාලට මතකද දන්නේ නැහැ. ඔයාලා වීඩියෝ බලලා තියෙනවා නම් මම මේකේ කාඩ් එකක් උඩින් දාන්නම්. ඒකේ මම කරේ ඔයාලට කොහොමද YouTube short හදන්නේ කියලා. ඔයාලා ඒකත් බලන්න. මම කාඩ් එකක් දාන්නම් මේ වෙලාව උඩින්. ඊළඟට මම යන AI tool එක විදිහට ගන්න මම Google Gemini. මේ Google ආයතනයෙන් හදපු එකක් තමයි. මේක නිකන් අර ඔයාලා හැමෝම දන්න ChatGPT වගේ එකක්. මම ChatGPT ගැන කතා කරන්නේ නැහැ. මොකද්ද ඊට වඩා වෙනස් එකක් වගේ තියෙන හින්දා මම Gemini ගැන කතා කරනවා. හරි ඔයාලා මේකටත් account එකක් හදා ගන්න ඕනේ. account එක හදාගෙන ඉවරලා මෙතන chat with Gemini කියලා එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙහෙම එකක් අහනවා මේවා මොනවද කරන්න ඕනේ no thanks දෙන්න ඕනේ නැහැ. ඔයාලා මෙහෙම එකක් අහනවා මේක ඇහුවට පස්සේ ඔයාලා මෙතන mo කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ තව එකක් එනවා ඒකට mo කියලා දීලා දිගටම mo කරගෙන යන්න ඕනේ. ඊට පස්සේ use Gemini කියලා එනවා. ඒ use කරාට පස්සේ මෙතන මෙහෙම එකක් තියෙනවා. ඊට පස්සේ මේකට ටික් එක දාලා ඔයා continue දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතන Gemini එකට එනවා. ඊට පස්සේ ඔයාලා මෙතන කැමති දේ search කරගන්න පුළුවන්. මම බලන්න යන්නේ අද අපි බලමු මම මේ සර්ච් කරනකොට ඔයාලා කැමති දේ සර්ච් කරන්න මේකේ වැඩ කරන හැටි ඔයාලා බලා ගන්න පුළුවන්. මම මෙහෙම සර්ච් කරගන්නවා. හරි අපිට බලන්න පුළුවන් මෙයාලා මේකෙන් එකක් ක්‍රියේට් කරලා දෙනවා. මම සර්ච් කරලා තිබ්බේ 10 ideas for cartoons කියලා. එයාලා මේකේ 10 idea 10ක් මෙයා කරලා දෙනවා. ඔයාලා පේනවාද මේක Google එකෙන් හදපු එකක් තමයි.
ඊට පස්සේ ඔයාලට ඕන මෙතනින් මේවා කොපි කරගන්න පුළුවන්. මම කොපි කරන්න යන්නේ නැහැ. ඔයාලා ඒ වගේ මේකෙන් ගොඩක් දේවල් වලට ප්‍රයෝජන ගොඩක් ගන්න පුළුවන්. ඔයාලා ඕන මේක chat කර කර ඉන්න පුළුවන්. මේක chat bot කියන ගණේට තමයි මේවා අයිති වෙන්නේ. හරි. අද ගෙන අප වීඩියෝ කෝල් හොඳයි කියලා හිතනවා නම් YouTube වීඩියෝ එකට like එකක් දාලා comment එකක් දාලා ඒ වගේම මගේ වැරදි තියෙනවා නම් ඒවත් comment කරන්න ඕලා අවසන් මම කියනවා comment කරන්න කියලා. ඒ වගේම තව කෙනෙක් දන්නේ නැති කෙනෙක් ඉගෙන ගන්න මේක share කරන්න කියලා මම ඔයාලට ඉල්ලනවා. ඒ වගේම subscribe කරලා නැති කෙනෙක් වගේ නම් YouTube channel එක යට තියෙන subscribe button එක click කරලා එහි තියෙන bell icon එකත් click කරලා තියාගන්න. මොකද ඊළඟට මම දාන වීඩියෝ කෝල් එක ළඟටම ගන්න පුළුවන්. එහෙනම් අදට මම යනවා බුදු සරණ හැමෝටම